ආයුබෝවන් හෝම් රෙස්ටෝරන්ට් YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ බෝංචි කරියක්. මේ සඳහා අවශ්‍ය සියලුම දේවල් පහළ තියෙන description box එකේ දාලා තියෙනවා. බෝංචි ග්‍රෑම් 100ක් මෙන්න මේ විදිහට කපාගෙන තියෙනවා. අවශ්‍ය ප්‍රමාණයට වතුර, මිටි කිරි මේසැඳි 6ක්, බීලුණු ගෙඩි භාගයක් හිණියට කපාගෙන තියෙනවා. සුදුලුණු බිකි 3ක් කපාගෙන තියෙනවා. කරපිංචා අම්මිරිස් කරල් 3ක් මේ ආකාරයට කපාගෙන තියෙනවා. අමු 3-5 තේ හැඳි භාගයයි, ලුණු කුඩු තේ හැඳි භාගයයි, කහ කුඩු තේ හැඳි කාලයි, රම්පේ. මුලින්ම අපි භාජනයක් අරගෙන ඒකට බෝංචි ටික දාගන්නවා. ඊට පස්සේ අපි බීලුණු, සුදුලුණු, අමු මිරිස්, කරපිංචා, රාම්පේ ටික එකතු කරනවා. දැන් අපි එකතු කරන්නේ අමු 3-5 කහ සහ ලුණු. දැන් අපි මේ මිශ්‍රණයට වතුර ස්වල්පයකුත් එකතු කරනවා. සියල්ල හොඳට කලවම් වෙන්න මිශ්‍ර කරගන්න ඕනේ. බෝංචි කියන්නේ හරිම රසවත් එළවලුවක්. බෝංචි වලින් සිරුරට අවශ්‍ය ප්‍රෝටීන්, ෆයිබර්, ඒ වගේම විටමින් වර්ග රසකුත් ලැබෙනවා. මුලින්ම පෑන් එකක් ලිපේ තියලා රත් කරගෙන පොල් තෙල් මේස හැඳි 2ක් පමණ එකතු කරනවා. තෙල් එක හොඳට රත් වුණාට පස්සේ අබ තේ හැඳි කාලක් පමණ එකතු කරනවා. අබ ටික පුපුරාගෙන එනකොට කලින් සකස් කරගත්ත බෝංචි මිශ්‍රණය එකතු කරනවා. දැන් ටික වේලාවක් කලවම් කරගන්නවා. හොඳින් කලවම් කරගත්තට පස්සේ අපි මූඩිය වහලා විනාඩියක් පමණ උයා ගන්නවා. මේ තියෙන්නේ මම පාන් වලින් හදාගත්ත මසාලා ෆ්‍රෙන්ච් ටෝස්ට් එක. මේ වීඩියෝ එකේ ලින්ක් එකත් මම එන්ඩි ස්ක්‍රීන් එකේ දාන්නම්. ඒකත් ඔයාලා බලන්න. ඔන්න විනාඩියකට පස්සේ අපේ බෝංචි කරි එක. දැන් අපි ආයෙමත් ටික වෙලාවක් කලවම් කරගන්නවා. ටික වේලාවක් කලවම් කරාට පස්සේ ආයෙමත් අපි මූඩිය වහලා විනාඩියක් පමණ උයා ගන්නවා. මේ තියෙන්නේ මම හදපු පරිප්පු කරි එක. මේ වීඩියෝ එකේ ලින්ක් එකත් මම එන්ඩි ස්ක්‍රීන් එකේ දාන්න. ඒකත් ඔයාලා බලන්න. විනාඩියකට පස්සේ මේ විදිහට තමයි අපේ බෝංචි කරි එක තියෙන්නේ. නැවතත් ටික වේලාවක් කලවම් කරලා අපි මිටි කිරි ටික දාගමු. මිටි කිරි ටික දාගත්තට පස්සේ හොඳින් කලවම් කරගන්න ඕනේ. දැන් අපි ලිපේ ගින්දර ටිකක් වැඩි කරගන්න ඕනේ. බෝංචි එක ගොඩාක් වෙලාවක් ලිපේ තියලා තඹ ගත්තොත් බෝංචි එකේ පාට අව පැහැගන්න වෙන්න පුළුවන්. හොඳින් කලවම් කරගනිමින් අපි බෝංචි එක උයා ගන්න ඕනේ. බෝංචි කරි එකට බීලුණු වලට වඩා රතු ලුණු දාන්න පුළුවන් නම් තවත් රසවත්.
ඒ වගේම තමයි උඹල කඩ ටිකක් දැම්මොත් වෙනස් රසයක් ලබා ගන්නත් පුළුවන්. පොල් කිරි ටික හොඳට උතුරාගෙන එනකොට අපි ලිප ඕෆ් කරනවා. දැන් මේක ඉක්මනින්ම වෙන භාජනයකට දාගන්නවා. මේ තියෙන්නේ අපි හදාගත්ත බෝංචි කරි එක. මේ වගේ බෝංචි කරියක් හදලා ඔයාලත් රස බලලා පහලින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. එහෙනම් තවත් වීඩියෝවකින් නැවත හමු වෙමු. ඔයාලත් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.